අනේ මට මේ සාධාරණේ කරලා දෙන්න. මගේ බඩේ ඉන්න දරුවා ඔයාගේ පුතාගේ. ඒ කටහඬ ඇමති විජේසේකරගේ අති විශාල මන්දිරයේ පුරාම දෝංකාර දුන්නා. ආරක්ෂක නිලධාරීන් පවා එක මොහොතකට ගල් ගැහිලා වගේ බලාගෙන හිටියා. සුදු පාට සරල ගවුමක් ඇඳගෙන වැහි පොදෙන් තෙමුණු තරුණියක් මන්දිරයේ පඩිපෙළ අසල දන ගහගෙන අඬමින් හිටියා. ඇගේ ඇස් රතු වෙලා දවස් ගාණක් නිදාගෙන නැති කෙනෙක් වගේ ඇගේ මුහුණ මැලවිලා තිබුණා. ඒත් ඒ ඇස් දෙකේ තිබුණේ බොරුවක් නෙවෙයි, අසරණකමක්. කවුද මේ කෙල්ල? ඇමති විජේසේකර ගැඹුරු හඬින් ඇහැව්වා. කිසිම කෙනෙක් උත්තර දුන්නේ නැහැ. ඒ වෙලාවේ මන්දිරේ ඉස්සරහට කළු පාට සුපෝභෝගී ජීප් රථයක් ඇවිත් නතර වුණා. රථයෙන් බැස්සේ ඇමතිතුමාගේ එකම පුතා කාවින්ද. අවුරුදු 28ක් වයස, රටේ ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙක්. මුදල්, බලය, ප්‍රසිද්ධිය ඔහුට අඩුවක් තිබුණේ නැහැ. නමුත් ඔහුගේ ජීවිතයේ තිබුණු ලොකුම අඩුව කිසිම කෙනෙක් ගැන හදවතින්ම ආදරය නොකිරීම. කාවින්ද ඉස්සරහට ඇවිදගෙන එද්දී අඬමින් හිටපු තරුණිය ඔහු දිහා බැලුවා. ඒ බැල්ම දැකපු මොහොතේ කාවින්දගේ හිත එක පාරටම ගැස්සුණා. මේ මූණ ඔහුට හිතාගන්න බැරි වුණා. කොහෙද දැකලා තියෙන්නේ? ඒත් මතකයක් හරිහැටි එන්නේ නැහැ. කවුද ඔයා? කාවින්ද ඇහුවේ සැර හඬින්. තරුණිය හෙමින් නැගිටලා කඳුළු පිහදගත්තා. මගේ නම දුල්ෂි. ඉතින් ඔයාට මාව මතක නැද්ද? කාවින්ද නළල රැලි කළා. මම ඔයාව කවදාවත් දැකලා නැහැ. ඒ වචන ඇහුණ ගමන් දුල්ෂිගේ ඇස්වලින් කඳුළු තවත් ගලාගෙන ආවා. එහෙනම් එදා රෑත් ඔයාට මතක නැද්ද? මොන රෑද? ලෙක්සයිට් හෝටලේ. ඒ වචනය ඇහුණ ගමන් කාවින්දගේ මුහුණේ පාට වෙනස් වුණා. ඔහුගේ හිතේ මැකී ගිය මතක කෑලි ටිකක් ආයෙත් මතුවෙන්න පටන් ගත්තා. මාස 6කට කලින් ඔහුගේ උපන්දිනය දවස. යාළුවන් එක්ක තිබුණු සාදයක්, සංගීත, මත්පැන්, කෑගැසීම්. ඒත් ඊට පස්සේ මොකද වුනේ කියලා ඔහුට හරියට මතක තිබුණේ නැහැ. තාත්තේ. කාවින්ද ඇමතිතුමා දිහා බැලුවා. මම මේ කෙල්ලව දන්නේ නැහැ. දෝල්ෂි හිස වැනුවා. ඔව්, ඔයාට මාව මතක නැතුව ඇති. ඒත් මට ඔයාව අමතක කරන්න බැරි වුණා. මගේ මුළු ජීවිතේම වෙනස් කරපු මිනිහව මම කොහොමද අමතක කරන්නේ? එතන හිටපු හැමෝම නිහඬ වුණා. ඇමති විජේසේකර තදින් හුස්ම ගත්තා. දුව, ඔයා කියන දෙයට සාක්ෂි තියනවද? තුල්ෂි කිසිම බියක් නැතුව ඔහුගේ ඇස් දිහා බැලුවා. මගේ කුසේ ඉන්න දරුවා තමයි ලොකුම සාක්ෂිය. එකම මොහොතේ නිහඬතාවයක් පැතිරුණා. කාවින්දට දැනුනේ තමන්ගේ හදවත වේගෙන් ගැහෙනවයි වගේ. මේක බොරුවක්. ඔහු කෑ ගැහුවා. මට ඕනේ නම් ඔයා වගේ කෙනෙක්ට සල්ලි දීලා යවන්න තිබුණා. ඇයි දැන් මේ නාට්‍යයක් රඟපාන්නේ? දුල්ෂි වේදනාවෙන් hina වුණා. සල්ලි? ඔයා හිතනවද මං සල්ලි ඉල්ලගෙන මෙතෙන්ට ආවයි කියලා? මට ඕන උනේ මගේ දරුවගේ තාත්තා, එයාගේ වගකීම් බාර ගන්න විතරයි. ඇමතිතුමා දිග වේලාවක් දෙන්න දිහා බලාගෙන හිටියා. අවසානයේ ඔහු තීරණයක් ගත්තා. දුව, දරුවා ඉපදෙනකන් ඔයා මේ ගෙදර ඉන්න. දරුවා ඉපදුනාට පස්සේ DNA පරීක්ෂණයක් කරමු. ඒකෙන් ඇත්ත බොරුව තීරණය වෙයි. කාවින්ද වහාම විරුද්ධ වුණා. තාත්තේ, මේක මහා පිස්සු වැඩක්. අපේ ගෙදරට කවුද දන්නේ නැති කෙනෙක් ගේන්නද හදන්නේ? ඇමතිතුමා ඔහු දිහා තදින් බැලුවා. ඇත්තට බය වෙන්න එපා. ඇත්ත ඔයාගේ පැත්තේ නම් ඔයාට නැති වෙන්න දෙයක් නැහැ. කාවින්දට තවත් කතා කරන්න වචන තිබුණේ නැහැ. දුල්ෂි හෙමින් හෙමින් උඩුමහලේ කාමරයට ගියා.
නමුත් ඇය දොර වහපු ගමන් පපුව අල්ලගෙන හඬාගෙන වැටුණා. අම්මේ, මට මේ හැමදේම තනියම දරා ගන්න බැහැ. එකම වෙලාවේ පහළ මාලේ තමන්ගේ කාමරයට ගිය කාවින්දටත් අමුතු හැඟීමක් දැනෙන්න පටන් ගත්තා. දූල්ෂිගේ ඇස් දෙක, ඒ කටහඬ, ඒ කඳුළු ඔහුගේ හිතට නොදන්න බරක් එකතු කරමින් තිබුණා. නමුත් ඔහු තවමත් දැනගෙන හිටියේ නෑ ඉදිරි දවස් කිහිපය ඇතුළත තමන්ගේ මුළු ජීවිතයම උඩු යටිකුරු කරන ඇත්තක් හෙළි වෙන්න යන බව. උදේ හිරු එළිය මන්දිරයේ විශාල ජනෙල් අතරින් කාමරේ පුරාම වැටුණා. දෝල්ෂිට මුළු රෑම නිින්ද ගියේ නැහැ. ඇය ජනේලේ ළඟ හිටගෙන එළිය බලාගෙන හිටියේ තමන්ගේ ජීවිතය කොච්චර වෙනස් වෙලාද කියලා. අම්මේ, ඔයා හිටියනම් මට මෙච්චර තනියක් දැනෙන්නේ නැහැ. ඇය කඳුළු පියද ගත්තා. ඒ මොහොතේ දොරට තට්ටු කරන සද්දයක් ඇහුණා. දුව, මම පද්මා. ගෙදර වැඩ බලන වයසක කාන්තාවක් කාමරය ඇතුළට ආවා. පුංචි දුවේ, උදේ කෑම ලෑස්ති. දෝල්ෂි මද සිනහවක් පෑවා. මට කන්න හිතෙන්නේ නෑ නන්දා. එහෙම කියන්න එපා. දැන් ඔයා තනියම නෙවෙයි. බඩේ ඉන්නේ පැටියත් එක්ක. ඒ වචන ඇහෙද්දී දෝල්ෂි අතින් නොදැනීම බඩ අත ගෑවා. මං කන්නන් නැන්දේ. පහළ භෝජනාගාරයේ මේසේ වටේ ඇමති විජේසේකරයි කාවින්දයි වාඩි වෙලා කෑම කමින් හිටියා. දෝල්ෂි ඇතුළට එනකොට කාවින්දගේ බැල්ම කෙලින්ම ගියේ ඇය දිහාවට. ඇයගේ මුහුණේ තිබුණේ කිසිම වේශයක් නෙවෙයි. බියක්, දුකක් සහ තවත් නොකියන වේදනාවක්. වාඩි වෙන්න දුව, ඇමතිතුමා කිව්වා. දෝල්ෂි නිහඬව පුටුවක වාඩි වුණා. මේසේ පුරාම විනාඩි කිහිපයක් තිබුණේ නිහඬතාවයක්. අන්තිමට කාවින්දම කතාව පටන් ගත්තා. තාත්තේ, මට තවමත් මේක විශ්වාස නැහැ. විශ්වාස නැත්නම් ඇත්ත හොයාගන්න. ඇමතිතුමා සංසුන්ව උත්තර දුන්නා. ඒත් කාවින්ද, ඇමතිතුමාගේ හඬ ටිකක් සැර වුණා. මිනිහෙක්ට සල්ලි තිබුණා කියලා හැම ප්‍රශ්නයක්ම සල්ලි වලින් විසඳන්න බෑ. කාවින්ද නිහඬ වුණා. දූෂ්‍ය එක වචනයක්වත් නොකියා කෑම පිඟාන දිහාම බලාගෙන හිටියා. ඒත් එක පාරටම ඇයට වමනේ එන්න වගේ දැනුණා. ඇය ඉක්මනින්ම පුටුවෙන් නැගිටලා නාන කාමරේ පැත්තට දිව්වා. හේ දර්ශනය දැකපු කාවින්දගේ හිතට අමුතුම හැඟීමක් ආවා. ඒක නාට්‍යයක්ද? නැත්නම් ඇත්තක්ද? ඔහුටම තේරුණේ නැහැ. ඒ අතරේ නගරේ තවත් තැනක අක්කා, ඔයාට බය නැද්ද? කළු ඇස් කණ්ණාඩියක් දාගෙන හිටපු තරුණියක් ඇහුවා. ඇයගේ නම ෂෙනාලි. දෝල්ෂිගේ හිටපු බෝඩිමේ යාළුවා. ඇය ඉස්සරහා පුටුවේ හිටියේ තවත් කාන්තාවක්. ඇයගේ මුහුණ පුරාම තිබුණේ බියක්. මම හිතුවේ නෑ දූෂි ඇමතිගේ ගෙදරටම යයි කියලා. ෂෙනාලි hina වුණා. ගියාට කමක් නෑ. අපි කරපු දේ කවුරුත් දන්නේ නෑ. ඒත් ඒ මොහොතේම දොර ඇරුණා. කළු ඇඳුමක් ඇඳගත්තු පුද්ගලයෙක් ඇතුළට ආවා. දෝල්ෂි ඇමතිගේ ගෙදර ඉන්නවා ඔහු කිව්වා. අපිට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ෂෙනාලිගේ මුහුණේ තිබුණු hinaව අතුරුදහන් වුණා. එයා කට ඇරියොත් අපි දෙන්නම ඉවරයි. එදා හවස කාවින්ද තමන්ගේ කාමරයට ගිහින් ලැප්ටොප් එක දිගෑරියා. ඔහු හෝටලේ CCTV වාර්තා හොයන්න පටන් ගත්තා. මාස 7ක් පැරණි දත්ත තිබුණේ නැහැ. ඒත් බිල්පත් වාර්තා තිබුණා. ඔහුගේ නම ඒ දවස ඒ හෝටලේ ලියාපදිංචි වෙලා තිබුණා. කාවින්දගේ පපුව ගැස්සුණා. එහෙනම් මම ඇත්තටම එදා එතන ඉඳලා තියෙනවා. ඔහුගේ හිතට පළවෙනි වතාවට සැකයක් ඇති වුණා. එදා වෙච්ච දේ Tamanට මතක නැත්තේ තමනුත් අධික ලෙස මත්පැන් බීලා හිටපු නිසාද? නැත්නම් කවුරු හරි හිතා මතාම ඒ දේ සැලසුම් කළාද? හේරෑ දූෂිට නිින්ද ගියේ නැහැ. ඇය බැල්කනියේ හිටගෙන ආස දිහා බලාගෙන හිටියා.
ඒක පාරටම පිටිපස්සෙන් කටහඬක් ඇහුණා. තමුසෙගෙන් එකක් අහන්න තියෙනවා. ඇය හැරිලා බැලුවා. ඒ කාවින්ද? ඇත්තම කියනවා. මම එදා තමුන්ට බලෙන් කරදර කළාද? හේ ප්‍රශ්නය ඇහෙද්දී දුල්ෂිගේ ඇස්වල කඳුළු පිරුණා. තප්පර කිහිපයක් නිහඬව හිටපු ඇය හෙමින් කිව්වා. ඔයාට ඒක මතක නැති වුණාට මට ඒ හැම තප්පරයක්ම අද වගේම මතකයි. ඒ වචනත් එක්ක කාවින්දගේ මුහුණ සුදු මැලි වුණා. ඔහු පළවෙනි වතාවට තමන්ගේ අතින් සමාව නොලැබෙන වරදක් වෙලා ඇති කියන බියෙන් ගැහෙන්න පටන් ගත්තා. නමුත් ඔහු නොදැන හිටියා මේ කතාව පිටිපස්සේ තවත් භයානක රහසක් හැංගිලා තිබුණු බව. කාවින්දට එදා රෑ නිින්දක් තිබුණේ නැහැ. දුල්ෂි කියපු වචන ඔහුගේ හිතේ එක දිගටම දෝංකාර දුන්නා. මට ඒ හැම තප්පරයක්ම අද වගේ මතකයි. උදේ පාන්දරම ඔහු කෙලින්ම තමන්ගේ තාත්තගේ කාර්යාල කාමරයට ගියා. ඇමති විජේසේකර ඒ වෙලාවෙත් ලිපිගොනු කිහිපයක් බලමින් හිටියේ. තාත්තේ, මට ඔයත් එක්ක වැදගත් දෙයක් කතා කරන්න ඕනේ. කියන්න පුතා. මට හිතෙනවා එදා මං ලොකු වරදක් කරලා ඇති කියලා. ඒ වචන ඇහුණ ගමන් ඇමතිතුමා පුටුවෙන් නැගිට්ටා. ඔයාට ඇත්ත මතක් වෙනවද පුතා? ටිකෙන් ටික තාත්තා. ඒත් සම්පූර්ණයෙන්ම නැහැ. විජේසේකර ලොකු හුස්මක් ගත්තා. පුතා, මිනිහෙක්ගේ ලොකුකම තියෙන්නේ වැරද්දක් නොකර ඉන්න එක නෙවෙයි. වැරද්දක් වුණා නම් ඒක පිළිගන්න ඕනේ. කාවින්ද කිසිම වචනයක් නොකියා බිම බලාගෙන හිටියා. ඒ අතරේ දුල්ෂි මන්දරියේ පිටිපසු තිබුණු පුංචි මල් වත්තට ගියා. ඇයට මල්වල සුවඳ දැනෙද්දී ටිකක් හිත නිදහස් වුණා. ඒත් ඒ නිදහස වැඩි වෙලාවක් තිබුණේ නැහැ. එක පාරටම ඇයට දුරකථන ඇමතුමක් ආවා. ඒ නොදන්න අංකයක්. හෙලෝ. උඹට ජීවත් වෙන්න ඕනේ නම් ඇමතිගේ ගෙදරින් වහාම ඵලයන්. දුල්ෂිගේ ඇඟ සීතල වෙලා ගියා. කවුද මේ? ඕනාවට වඩා ප්‍රශ්න අහන්න එන්න එපා. උඹ කට ඇරියොත් උඹට විතරක් නෙවෙයි. බඩේ ඉන්න උඹේ දරුවටත් හොඳක් වෙන්නේ නැහැ. එහෙම කියලා ඇමතුම කපා දැම්මා. දුල්ෂිගේ අත් වෙවුලන්න පටන් ගත්තා. ඒ මොහොතේම ඇගේ දුරකථනේ බිමට වැටුණා. ඇයි මොකද උනේ? පිටිපස්සෙන් ඇහුණු කටහඬත් එක්ක ඇහැ ගැස්සිලා හැරුණා. ඒ කාවින්ද. මොකද ඔයාට වෙලා තියෙන්නේ? මට මොකුත් නැහැ. බොරු කියන්න එපා. කාවින්ද බිම වැටිලා තිබුණු දුරකථනය අතට ගත්තා. කවුරු හරි ඔයාට කෝල් කරාද? තර්ජනය කළාද? දුල්ෂි නිහඬව හිස පහත් කළා. ඇගේ ඇස්වලින් කඳුළු වැටෙන්න පටන් ගත්තා. කාවින්දගේ හිතට පළවෙනි වතාවට ඇය ගැන ආරක්ෂා කරන්න ඕනේ කියන හැඟීමක් ඇති වුණා. බය වෙන්න එපා. ඔයාට මොන ප්‍රශ්නයක් ආවත් මං ඉන්නවා. ඒ වචන ඇහෙද්දී දුල්ෂි පුදුමයෙන් ඔහු දිහා බැලුවා. මේ කතා කරන්නේ ඒ එදා හිතක් නැතුව ජීවත් වුණු කාවින්දමද? එදා හවස කාවින්ද තමන්ගේ විශ්වාසවන්ත මිතුරා වූ නීතිඥ අසංකව හම්බුණා. මට උදව්වක් ඕනේ. මොකක්ද? මාස 7කට කලින් ලේක්සයිඩ් හෝටලේ CCTV backup, visitor records, staff list පුළුවන් තරම් හැම දෙයක්ම ඉක්මනට මට හොයලා දෙන්න. අසංක පුදුම වුණා. මෙච්චර පරණ දෙයක් ඇයි දැන් හොයන්නේ? ඒක මගේ ජීවිතයට අදාළ දෙයක්. අසංක තව මොකුත් කිව්වේ නැහැ. හරි, දින දෙකක් දෙන්න මට. දින දෙකක් ගත වුණා. එදා උදේ අසංක කාවින්දට දුරකථනයෙන් කතා කළා. හෙලෝ, මට වැදගත් දෙයක් හම්බ වුණා. මොකක්ද? හෙදා CCTV ෆයිල්ස් කවුරු හරි හිතා මතාම ඩිලීට් කරලා. කාවින්දගේ ඇස් ලොකු වුණා. ඩිලීට් කරලා? ඔව්. සාමාන්‍ය විදියට මැකිලා නෙවෙයි. ප්‍රොෆෙෂනල් විදිහට. එතකොට කවුරු හරි හැත්ත හංගනවා.
කාවින්දගේ හදවත වේගයෙන් ගැහෙන්න ගත්තා. මෙතන තියෙන්නේ තුල්ෂි කියපු කතාව විතරක් නෙවෙයි. ලොකු කුමන්ත්‍රණයක්. එදාම හවස මන්දිරයේ ඉස්සරහ කළු පාට වෑන් රථයක් ඇවිත් තිබුණා. ඒකෙන් බැස්සේ මැදි වයසේ කාන්තාවක්. ඇය ගේට්ටුවෙන් ඇතුළට එන්න හදද්දී ආරක්ෂක නිලධාරීන් ඇයව නතර කළා. මට දුල්ෂිව හම්බ වෙන්න ඕනේ. ඔයා කවුද? මම කාන්තාවගේ ඇස්වල කඳුළු පිරුණා. මං එයාගේ අම්මා. ඒ වචන ඇහුණ ගමන් එතන හිටපු හැමෝම පුදුමයෙන් එකිනෙකාගේ මුහුණ බැලුවා. දුල්ෂි කුඩා කාලේ ඉඳන්ම තමන්ගේ අම්මා මැරිලා කියලා හිතාගෙන හිටියේ. එහෙමනම් මේ ගෑණිය කවුද? ඇය ඇත්තටම දුල්ෂිගේ අම්මද? නැත්නම් මේ කතාව තවත් අඳුරු පැත්තකට හරවන්න ආපු තවත් කෙනෙක්ද? මං එයාගේ අම්මා. ඒ වචන ඇහුණ මොහොතේම මන්දිරයේ ගේට්ටුව ළඟ සිටි හැමෝම එකිනෙකාගේ මුහුණ බලාගත්තා. ආරක්ෂක නිලධාරියෙක් වහාම ඇමති විජේසේකරට දැනුම් දුන්නා. විනාඩි කිහිපයකට පස්සේ ඇමතිතුමත් කාවින්දත් ගේට්ටුව ළඟට ආවා. දුල්ෂිත් කුතුහලයෙන් එතනට ආවා. අවුරුදු 50කට ආසන්න වයසක කාන්තාවක්. ඇඳුම් සරලයි. මොහොනේ මහන්සිය පැහැදිලි. ඒත් ඇස්වල තිබුණේ අවුරුදු ගානක වේදනාවක්. ඇය දුල්ෂිව දැක්ක ගමන් හඬාගෙන ඉස්සරහට ආවා. දුවේ. දුල්ෂි පියවරක් පස්සට ගියා. නවතින්න. මං ඔයාව දන්නේ නැහැ. කාන්තාව හැඬුවා. ඔව්. ඔයා මාව දන්නේ නැහැ පුතේ. හේත් මං ඔයාගේ අම්මා. දුල්ෂිගේ මුළු ඇඟම වෙවුලන්න ගත්තා. බොරු කියන්න එපා. මගේ අත්තම්මා කිව්වේ මගේ අම්මා මැරිලයි කියලා. කාන්තාව හිස වැනුවා. නෑ දුවේ, මම මැරිලා නැහැ. මාව බලෙන් රටේ යවුවා. හැමෝම නිහඬව ඇයගේ කතාව ආගෙන හිටියා. ඔයා පුංචි කාලේ මම මැද පෙරදිග රටකට ගියේ වැඩකට. අවුරුදු 2කින් ආපහු එන්න හිටියේ. හේත් මාව වැඩ කරපු තැන මිනිස්සු අංචා කරලා මගේ පාස්පෝර්ට් එක අරගෙන අවුරුදු ගාණක් මට රටෙන් එන්න බැරි වුණා. අන්තිමට නිදහස් වෙලා ලංකාවට එද්දී ඔයාලා හිටපු තැනක්වත් තිබුණේ නැහැ. දුල්ෂිගේ ඇස්වලින් කඳුළු වැටෙන්න ගත්තා. එහෙමනම් ඔයා මෙච්චර කල් මාව හෙව්වද? හැමදාම දුවේ. ඒත් මට ඔයාව හොයාගන්න බැරි වුණා. කාන්තාව තමන්ගේ බෑග් එකෙන් පරණ ඡායාරූපයක් එළියට ගත්තා. ඒකෙ හිටියේ අවුරුදු 6ක විතර පොඩි කෙල්ලෙක්. ඇය අතේ තිබුණු රතු පාට බෝනික්කෙක්. දුල්ෂිගේ ඇස් එක පාටම ලොකු වුණා. මේ ෆොටෝ එක මගේ අත්තම්මා ළඟත් තිබුණා. දැන් නම් ඇයට සැකයක් තිබුණේ නැහැ. ඇය හඬාගෙන අම්මව වැළඳ ගත්තා. අවුරුදු 20කට වැඩි කාලයකට පස්සේ අම්මයි දුවයි එකිනෙකා හම්බුනේ ඒ විදිහටයි. ඒත් ඒ සතුටත් වැඩි වෙලාවක් තිබුණේ නැහැ. එදා රෑ කාවින්දට අසංකගෙන් ආයෙත් ඇමතුමක් ආවා. කාවින්ද, මට හොයාගන්න පුළුවන් වුණා. මොකක්ද? ලේක්සයිඩ් හෝටලේ හිටපු රිසෙප්ෂන් මැනේජර්. එයා දැන් ගාල්ලේ ඉන්නවා. හෙටම යමු. පහෝදා උදේ දෙන්න ගාල්ල බලා පිටත් වුණා. පැය 2කට පස්සේ ඕන් පුංචි නිවසක් ළඟ නතර වුණා. දොර ඇරිය වයසක මිනිස්සෙක්. මම සුමිත්. ඔයාලා කවුද? කාවින්ද තමන්ව හඳුන්වලා දුන්නා. මාස 7කට කලින් ලේක්සයිඩ් හෝටලේ වෙච්ච සිද්ධියක් ගැන අහන්න යාවේ. සුමිත්ගේ මුහුණ පාට වෙනස් වුණා. ඔහු වටපිට බලලා දෙන්නවම ඇතුළට ගත්තා. මම මේක මෙච්චර කල් කාටවත් කිව්වේ නැහැ. ඇයි? මට මරණ තර්ජන ආවා. කාවින්දගේ හදවත වේගයෙන් ගැහෙන්න ගත්තා. මොනවා ගැනද? එදා රෑ ඔයා එක්ක ආවේ තවත් 3 දෙනෙක්. ඔයාලා හොඳටම බීලයි හිටියේ. ඊට පස්සේ එක ගෑනු ළමයෙක් කාමරයට අරගෙන ගියා. හැබැයි ඒ කෙල්ල අඬනවා මං දැක්කා. මම සිකියුරිටිට කියන්න හැදුවා.
හේත් ඔයත් එක්ක හිටපු කෙනෙක් මට ලක්ෂ 5ක් දීලා කට වහගන්න කිව්වා. කාවින්දට එකපාරටම හුස්ම හිර වුණා. ඒ මිනිහා කවුද? සුමිත් ටිකක් කල්පනා කළා. නම හරි රවින්දු. කාවින්දගේ ඇස් ලොකු වුණා. රවින්දු? ඒ තමයි තමන්ගේ විශ්වවිද්‍යාලයේ කාලේ ඉඳන්ම හිටපු හොඳම යහළුවා. ඔහුට විශ්වාස කරන්න බැරි වුණා. හේ අතරේ මන්දිරයේ තුල්ෂි තනියම කාමරේ හිටියා. එකපාරටම ජනේලේ ළඟින් කළු ඇඳුමක් ඇඳගත්තු මිනිහෙක් පැනලා ආවා. තුල්ෂි කෑ ගහන්න හදද්දී ඔහු ඇගේ කට තදින් වැහැව්වා. සද්ද කළොත් උඹත් උඹේ දරුවත් අදම ඉවරයි. තුල්ෂිගේ ඇස්වලින් කඳුළු ගලාගෙන වැටුණා. ඒ මිනිහා සාක්කුවෙන් කුඩා සිලින්ඩරයක් එළියට ගත්තා. මේක ගැහුවාම උඹට කවදාවත් ඇත්ත කියන්න වෙන්නේ නැහැ. ඔහු සිලින්ඩරය ඇගේ අතට ලං කරපු මොහොතේ නවතිනවා. ගෙදර පුරා දෝංකාර දුන් හඬත් එක්කම කාමරේ දොර එකපාරටම ඇරුණා. දොර ළඟ හිටියේ ඇමති විජේසේකර. ඔහුගේ අතේ තිබුණේ පිස්තෝලයක්. නවතිනවා. ඇමති විජේසේකරගේ ගැඹුරු හඬ කාමරේ පුරාම දෝංකාර දුන්නා. පිස්තෝලේ කෙලින්ම එල්ල වී තිබුණේ දුල්ෂිට තර්ජනය කළ මිනිහාගේ පපුවටයි. ඒ මොහොතේම ආරක්ෂක නිලධාරීන් කීප දෙනෙක් කාමරයට කඩාගෙන ආවා. පැනලා යන්න හැදු මිනිහව තප්පර කීපයකින් අල්ලලා බිම දාලා මාංචු දැම්මා. දුල්ෂි බියෙන් වෙවුලමින් බිත්තියට හේතුණා. "දුව, ඔයා බය වෙන්න එපා." ඇමතිතුමා ළඟට ගිහින් සංසුන් කළා. ඒ වෙලාවෙම කාවින්දත් අසංකත් මන්දිරයට ආවා. කාමරේ දර්ශනය දැකපු කාවින්දගේ ලේ රත් වුණා. මේක කවුද? ආරක්ෂක නිලධාරියෙක් උත්තර දුන්නා. "සර්, මේක මුලින්ම කට ඇරියේ නෑ. හැබැයි පොලිසියට බාර දුන්නාම හැම දෙම කියයි." පැය දෙකකට පස්සේ අපරාධ පරීක්ෂණ අංශයේ නිලධාරීන් මන්දිරයට ආවා. පැය ගාණක් ප්‍රශ්න කළාට පස්සේ අල්ලගත් මිනිහා අන්තිමේදී කට ඇරියා. "මට සල්ලි දුන්නේ රවින්දු." කාවින්දට හිතා ගන්නවත් බැරි වුණා. "ඇයි?" "දුල්ෂි ජීවත් වෙලා හිටියොත් එදා වෙච්ච හැම දෙම එළියට එනවා. ඒ නිසා එයාව බය කරන්න කිව්වා." එදාම රෑ රවින්දුව පොලිසිය අත්අඩංගුවට ගත්තා. මුලදී හැමදේම ප්‍රතික්ෂේප කළත් අන්තිමේදී ඔහු ඇත්ත කියන්න පටන් ගත්තා. "කාවින්ද, එදා අපි හොඳටම බීලා හිටියේ. මමයි ෂෙනාලි එකතු වෙලා දුල්ෂිව හෝටලයට ගෙනාවා. අපේ බලාපොරොත්තුව තිබුණේ කාවින්දගේ වීඩියෝ එකක් අරගෙන ඊට පස්සේ ආව බ්ලැක්මේල් කරන්න." කාවින්දගේ මුළු ඇඟම සීතල වෙලා ගියා. "එහෙනම් මේ හැම දෙම සැලසුම් කරපු එකක්ද?" රවින්දු හිස පහත් කළා. "ඔව්. ඒත් දුල්ෂිට මේ තරම් විනාශයක් වෙයි කියලා අපිවත් හිතුවේ නැහැ. වීඩියෝ එක ගන්න කලින් ඔයාට සිහිය නැති වුණා. ඒ නිසා අපේ සැලැස්මත් වෙනස් වුණා. පස්සේ අපි CCTV මැකුවා. හෝටලේ මිනිස්සුන්ට සල්ලි දුන්නා. කවුරුත් කට ඇරියේ නැහැ." කාමරේ පුරාම තිබුණේ නිහඬතාවයක්. කාවින්දට තමන් ගැන පිළිකුලක් දැනුණා. ඔහු වැරද්ද හිතා මතා නොකලත් අහිංසක ජීවිතයක් විනාශ වෙලා තිබුණා. දවස් කිහිපයකට පස්සේ DNA වාර්තාව ආවා. ඇමති විජේසේකර, කාවින්ද, දුල්ෂි සහ නීතිඥ අසංක නිවසේ සාලයට එකතු වෙලා හිටියා. ඒ වාර්තාව අතට ගත්ත ඇමතිතුමා ඔහු හෙමින් කියවන්න ගත්තා. තප්පර කිහිපයකින් ඔහුගේ මුහුණේ හිනාවක් ආවා. "පුතා, මේ දරුවා ඔයාගෙම තමයි පුතා." තුල්ෂිගේ ඇස්වලින් කඳුළු වැටුණා. කාවින්ද නිහඬව ඇය ළඟටම ගියා. "දුල්ෂි, මට සමාව දෙන්න. මන් දන්නවා මේ වරදට සමාවක් නැහැ. හේත් මට ඉතුරු ජීවිතේම ඔයයි අපේ දරුවයි රැකගෙන ජීවත් වෙන්න මට එකම එක අවස්ථාවක් දෙන්න." දුල්ෂි කිසිම වචනයක් නොකිය බිම බලාගෙන හිටියා. විනාඩියක් දෙකක් ගත වුණා. අන්තිමේදී ඇය හෙමින් කතා කළා.
මට අතීතේ අමතක කරන්න බැහැ. ඒත් මගේ පුතාට තාත්තා කෙනෙක් ඕනේ. ඔයා ඇත්තටම වෙනස් වෙලා නම් ඒක ඔප්පු කරන්න. කාවින්දගේ ඇස්වලටත් කඳුළු ආවා. ඔහු පළවෙනි වතාවට දුල්ෂිගේ අත අල්ලගත්තා. මං පොරොන්දු වෙනවා. ඔයාටයි අපේ පුතාටයි කවදාවත් ආයෙත් කඳුළක් දෙන්නේ නැහැ. මාස 3කට පස්සේ සරල චාරිත්‍රයකින් කාවින්ද සහ දුල්ෂි විවාහ වුණා. ඇමති විජේසේකර තමන්ගේ දුවෙක් වගේම දුල්ෂිව බලාගත්තා. රවින්දුටත් ෂෙනාලිටත් අධිකරණයෙන් දඬුවම් ලැබුණා. කාවින්ද තමන්ගේ සල්ලි සහ බලය වැරදි දෙයට නොව අසරණ කාන්තාවන්ට නීතිමය සහ ආර්ථික සහාය ලබා දෙන පදනමක් ආරම්භ කරන්න යොදාගත්තා. දුල්ෂිත් ඒ වැඩේට ඔහුගේ ලොකුම ශක්තිය වුණා. අවුරුද්දකට පස්සේ පුංචි පුතා මන්දිරය පුරා දුවමින් hina වෙද්දී කාවින්ද දුල්ෂි දිහා බලාගෙන හෙමින් කිව්වා. "ඔයා මට ජීවිතේ දෙවැනි අවස්ථාවක් දුන්නා." දුල්ෂි මද සිනහවක් පෑවා. දෙවැනි අවස්ථාව ලැබෙන්නේ හැමෝටම නෙවෙයි. ඒක ලැබුණාම ඒක වටිනා විදිහට ජීවත් වෙන්න. කාවින්ද තමන්ගේ පුතාව වඩාගෙන අහස දිහා බැලුවා. එදා ඔහුට තේරුණේ බලය මිනිහෙක් ලොකු කරන්නේ නැහැ. තමන්ගේ වැරදි පිළිගෙන ඒවා නිවැරදි කරගන්න හදන හදවතයි මිනිහෙක් ඇත්තටම ලොකු කරන්නේ.